कुमार दिशा नायक गरुमत गरु कथानायक तुमनी मे अवस्थ लबादी लबादी विनविन उपतुमाट पलम कोटम इस्तुतिवंत विनव विशेषन्म महाबैंक वार्ताव दीर्घ कालयक मे पार्लिमेंट इदिरिपत् करन वार्षिकव अपि वार्षिक साकच्छा करन एहि धनागयम पिलिबंदव ऋणागयम पिलिबंदव संख्या सह दत्यम पिलिबंदव अपि अतितरम विश्लेषणे करमि मे पार्लिमेंट तुल साकच्छावट बंदुम करला तिबिनो हेबै अपि आपवेरला बेलिवुत् ए संख्या दत्त तुलिन पेन्नन ए धनसा ऋण अगयंगिन पेन्नन यथार्थ नोवन यथार्थवादी नोवेन अदहसत् सबै भूमि अदहसत् कुमद्द सबै भूमि अदहस दिहा बेलिवुत् गरु कथानायक तुमनी पासल विशाल प्रमाणयक् अपे रटे तिबिनवा अवश्य वेन वैसिकिली पहासुकन् नोमेति ए वगेम पासल प्रमाणयक् अपे रटे तिबिनवा पानीय जलय हिगव एवागेम तरुण तरुण विशाल प्रमाण किन्नवा तमंगे दनुम तमंगे हेकियावट सरलन रेकियावक निर्माण करगंड बेरुम एवागेम विशाल गोविजनतावक इन्नवा तमंगे जीविते पवत्वागन याम संदा विशाल वेसमांसी कुशकर्मांति यदुनत एहि लबेन आदायम तमंगे जीविते पवत्वागन याम संदा प्रमाणवत् नून एवागेम विशाल धीवर जनतावक इन्नवा मुनतरं दियंबे गोस् मालु असन निलुवत् निलन मालु असन विकुना तमंट सार्थक जीवितयक् गत करगनिम संदा प्रमाणत्वेन आदायम नोलबेनि एनिसापि मे दत्त इलक्कम ऋण धन अगयम पिलिबंद साकच्छा करत् मे समाज जीविते मुहुन दी तिबेन ऐत्त गटलुव तिबेन्ने इतिन एनिसा मा हितनवा तामत् मे समाज जीविते मुहुन दी तिबेन ऐत्त गटलु संदा अवश्यन विसंदुम प्रवेशयक् मेते पैवति पालनयां गुणनगागंड असमत्वी तिबिनो हेबे ए महाबैंकु एतुलत ए दत्त ए आकारिं पेन्नुं कर तिबुनात महाबैंकुवेन नोपेन्नन दत्त प्रमाणयक् तिबिनो मा दनगन्न कैमति विशेषं मे पार्लिमेंतुवी पसुगिय आंडुव करेहि तिबुनु प्रधानम चोदनाव प्रधानतम चोदनाव 2015 फेब्रुवारी मासे 28 वेनिदा महाबैंकु विसिन बेंदुम कर मिलदी गनीमेदी एतिउ गणुदेनु एदी आसन्न वसें गत्तोत् बिलियन 11ट आसन्न मुदल प्रमाणयक् अहिमी वी तिबेनवा श्रीलंका राज्येट द अपि दनगन्न कैमति एई प्रधान चूदितय हेटियट ए महाबैंकुवे ए मोहते अधिपति दूरे दरपु अर्जुनन महेंद्रन ए वगेम ए मोहते महाबैंको बारव हिटपु अगमति रणिल विक्रम सिंह प्रधान चूदित सदाहकुट प्रधान वरदकरुण सा हवल करुण सदाहकुट देशपालन वेदिकावे समार वार्तावल समार प्रकाशंतु एलियटवील तिबिन इवागे मे आंडु मट मतकाय बलेट पत्ते पेर तमगे वेदिकाय प्रधान प्रहार बट पत्कर गत्ते मे बेंदुम कर गनुदेनु अंट गनुदेनु करुंट हवलु अंट दंडवान लबा दिन भाव एन सामने कमती मुदल मे पार्लिमेंट तीन अगमेतुमाल से एन सामने कमती मे अर्जुन महेंद्र सिंगापूर एंगेन्नवागेम संदहा मुकद ओ सिंगापूर पुरवैसी दिशी संसोधन तवत् भो पुरवैसिकम विनस्कुट विनस्कर सूदन विलातिनो इन सवागे विलावक मम दनगण कमती मे अर्जुन महेंद्र पिलम दनट अरगन तीन क्रिया मार्ग मुनवद ओ गेन्ना गेनीम संदहा इदिरियेद गेनीमट बलापुरतुन क्रिया मार्ग मनोवाद के ए वगे मम देक्का आंडुए पदानीय प्रकाशित पत्कल तिबुना ओहु नममारु करला इन्नो किला मादन्ने एक कोहमद किला हेबै नममारु करन मारु करपु नम दन्नो एक नेक कियन इनसा नममारु कराट शरीरे मारु वेला नत्तम ओन गेन्वा गेनीम संदहा कटयुतु करला तिबिने कुमन आकारयद किनेक पिलिबंदव मे पार्लिमेंतु इदिरिपत् कलि युतु महाबैंकुवे सेवक अर्थसाधक अरमुदुलिन गोडक सल्लि दैम्म नेट नेशन ट्रस्ट एकट मतकेद रत्वत्ते वाट एन ट्रस्ट समागमट ए कियन्ने महाबैंकुवे सेवक अर्थसाधक अरमुदुलि विशाल मुदल प्रमाणयक् रत्वत्ते सोहिरन्गे नेद मा दन्ना विदियट हरिद अध्यक्ष मंडले दरण
අධ්‍යක්ෂ මණ්ඩලයේ ධර්ණ එන්ට්‍රස් සමාගමට ගරු කතානායකතුමනි මේ පිළිබඳව අධිකරණයේ නඩුවක් යනවා මෙතුමාට මේ පිළිබඳව කතා කරන්න අයිතියක් නැහැ නඩු නම් මොනවද අප්පා මේ පාර්ලිමේන්තුවේ සිද්ධ වෙන දේවල් හැටියට දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා සාමාන්‍යයෙන් අපි දන්නවා ගරු කතානායකතුමනි එල්ලුම් ගස් හිමි වූ කෙනෙක් එල්ලුම් ගස් හිමි වූ කෙනෙක් එකක් බෝගම්බර දෙක වැලිකඩ දැන් නම් අගුණකොළ පැලැස්ස මා දැන් නැගිනියනවද කියලා ස්ථාන තුනක ඇයි මා හිතන්නේ ඒකත් මටත් වඩා හොඳට දන්නවා ඇති රත්වත්ති මා මිත්‍ර මන්ත්‍රීතුමා මොකද ඒහි ආශිතව ගොඩක් අත්දැකීම් තියෙන නිසා එනිසා මා කියන්නේ එනිසා මා කියන්නේ බන්ධනාගාර තුනක් ස්ථානගත කරන්න තෝරාගෙන තිබෙනවා ඒ වගේම සාමාන්‍යයෙන් ගරු කතානායකතුමනි එල්ලුම්ගස් නියමූ කෙනෙක් ඔහුට ආවේණික ඇඳුමක් පොදු ඇඳුමින් පරිබාහිරව වෙනස් ඇඳුමක් බන්ධනාගාරයේදී තීරණය කරන ඒ වගේම ඔහු රඳවා තැබීමේදී ඔහු රඳවා තැබීමේ සාමාන්‍යයෙන් අනිත් සිරකරුවන් සමග මිශ්‍ර නොවෙන්න ඔහු රඳවා තබනවා ඇයි ප්‍රධාන හේතු කීපයක් තිබෙනවා එල්ලුම්ගස් නියමූ කෙනෙක් පිළිබඳ තියෙන හේතු තමයි ගරු කතානායකතුමනි ඔහුට ලබා දී තිබෙන දඬුවම එල්ලුම් ගහ එනිසා ඒ දඬුවමෙන් එහා යන දඬුවමක් නැහැ එනිසා ඔහු අනෙක් සිරකරුවන් එක්ක ගැවසීම හෝ ආරක්ෂාවේ දුබල තිබෙන තැන්වලට ඔහු ගෙනියන්නේ නැහැ ඔහුටම ඌ ආවේනික කුටියක ඔහු තියෙනවා ඇයි ඔව පැන යාම සඳහා ප්‍රයත්න දැරිය හැකි කියන සැකය ඇයි ඔහුට හිමි වී තිබෙන දඬුවම මරණය නම් ඔව් පැන යාම හරහා ඔහුට ලබාගත හැකි උපරිම දඬුව මරණය එනිසා ඔහුට පැන යාමට බාධා එල්ල වෙන ආකාරයෙන් ඒ සුරකුටි සකස් කොට තිබෙනවා 1 2 එල්ලුම්ගස් නියමූ කෙනෙක් විශේෂයෙන්ම විශේෂ තැනකදී රඳවා තබන්නේ ඔහුගේ ජීවිතය පිළිබඳව පවා මොකද ඔහුට එල්ල වී තිබෙන්නේ ඔහුට එල්ල වී තිබෙන චෝදනාවෙන් ඔහු දඬුවම් ලබන්නේ මරණ දඬුවම නම් ඔහුට ඉමීත්තේ මරණය එනිසා ඔහුගේ ජීවිතය ආරක්ෂා වෙනුනොත් ඔහුට නිදැල්ලේ ගමන් කරන්න දෙන්නේ නැහැ මොකද ඔහු සිවිදි විහානි කර ගැනීම අනතුරු තිබෙනවා එයි ඔහුට ඉමීත්තේ මරණය එනම් මරණය හිමි වෙච්ච කෙනෙකුට මරණය ලබා දීපු දඬුවම් ලබා දීපු කෙනෙක් ඕනෑම මොහොතක තමන්ගේ ජීවිතය හානි කර ගැනීම සඳහා ප්‍රයත්න දරිය හැකි එනිසාත් ඔහුට ආරක්ෂක වැඩපිළිවෙළක් හදනවා 2 තුන මරණ දඬුවම හිමි වූ කෙනෙක් සාමාන්‍යයෙන් ගැවසෙන්න සාමාන්‍ය අනෙත් අයත් එක්ක ගැවසෙන්න ඉඩ දෙන්නේ නැහැ ඇයි ඒ මරණ දඬුවම එල්ලුම් ගහ හිමි වූ කෙනෙක් නිදැල්ලේ හැසිරෙන්න පටන් ගත්තොත් සිදුවේ හැකි දේ තමයි තවත් කෙනෙක් අවශ්‍ය නම් ඝාතනය කරන්න පුළුවන් ඇයි ඔහුට එහෙත් හිමිවන්නේ මරණ දඬුවම ඔහු තවත් කෙනෙක් ඝාතනය කරොත් එහෙත් ඔහුට හිමිවන්නේ මරණ දඬුවම එනිසා සාමාන්‍යයෙන් ඕනෑම නඩුවකදී ඕනෑම දඬුවම පිළිබඳව අභියාචනය කරාට පසුව ඔහු චූදිතයේ බවට පත් වෙනවා ඔබතුමාට අමතකලා මේ විවාදයේ තියෙන මේ මරණ දඬුවමක්වත් ප්‍රේමලාල ජයසේකර මහත්තයා සම්බන්ධවත් නෙමෙයි ඔබතුමා කරුණාකරලා මේ විවාදේ කතා කරන්න කරුණාකරලා අනිවාර්යෙන් කතා කරගත යුතුයි මම විවාදේ කතා කළ යුතුයි ඒකට මේ මහ බැංකු වාර්තාව අපේ රටේ මුදල් වියදම් කිරීම ගිය අවුරුද්දේ අයවැය ලේඛනයේ මුදල් වෙන් කිරීම පිළිබඳවත් ඒ මුදල් වියදම් කු වූ ආකාරයක් ඒ ආකාරයේ එක එක ශේෂ්ත්‍ර වලට බලපා තිබෙන ආකාරයක් මේක ඉදිරිපත් කර තිබෙනවා ඒ අනුව ගත්තොත් ගරු කතානායකතුමනි ගිය වර අයවැය ලේඛනයේ බන්ධනාගාර සඳහා මුදල් වෙන් කොට තිබෙනවා නීතිය සහ විධානයේ ආධිපත්‍ය තහවුරු කිරීම සඳහා මුදල් වෙන් කොට තිබෙනවා ප්‍රජාතන්ත්‍රවාදී ආයතන ශක්තිමත් කිරීම සඳහා මුදල් වියදම් කොට තිබෙනවා අපරාධ අඩු කිරීම සඳහා මුදල් වියදම් කොට තිබෙනවා අලුගෝසුවට සල්ලි වෙන් කොට තිබෙනවා අලුගෝසුවෙක් ලබා ගැනීම සඳහා සම්මුඛ පරීක්ෂණත් පවත්වලා තිබෙනවා කඹත් අරන් තියෙනවා ඒවත් මහ බැංකුවයි එනිසා ඒ වාර්තාවේ තියෙන නිසා කඹේ ගැන මම මේ කතා කරන්නේ මතක තබා ගන්න එනිසා ගරු කතානායකතුමා කියන්නේ ඊට පස්සේ ඕනෑම සිරකරුවෙක් ඔහුගේ වරද පිළිබඳව අභියාචනයක් කරාට පසුව ඔහු චූදිතයේ බවට පත් වෙන එක ඇත්ත හැබැයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි හැම කෙනෙක්ම අභියාචනයක් කරාට පසුව ඇපදීලා එළියට දානවා
හැබැයි මිනී මරුමට හිමු වූ කෙනා එළියට දාන්නේ නැහැ. ඇයි? එල්ලුම් ගාට නියමු කෙනා එළියට දාන්නේ නැහැ. ඇයි එළිය එල්ලුම් ගාට නියමු කෙනා එළියට දාන්නේ නැත්තේ? එයාට බය නෙවෙයි. මේ රටේ නීතිය මේ ආකාරයෙන් උල්ලංඝනය කිරීමට බයයි. මතක තබගන්න. මා මේ කතා කරන්නේ. ඔහු මම නැවතත් කියන්නේ. ඔහු ඇය එල්ලුම් ගාට නියමු වාට පසුව අභියාචනයක් ඉදිරිපත් කළාට ඔහුව කිසිසේත්ම එළියට දාන්නෙත් නැ අඩුම තරමේ රිමාන්ඩ් එකට දාන්නෙත් නැ ඔහු යලි රඳවා තබන්නෙත් අර සිර කුටියෙමයි චුට්ටක් ඇඳුම් මාරු කරන විතරයි ඇඳුම වෙනස් කරනවා හැබැයි රිමාන්ඩ් ඇඳුම එය දෙන්නේ නැ ඒත් රිමාන්ඩ් ඇඳුම දෙන්නේ නැ හැබැයි රඳවා තියන අර කුටිය ඇයි කරුණු තුනක් මත ඔහු සිවිදිවි හානි කරගැනීමේ හැකියාව දෙක ඔහු පැන යාමේ හැකියාව තුන ඔහු විසින් තවත් ඝාතනයක් කිරීමේ හැකියාව මේ කවරක් සිදු වුණත් ඔහුට ලබා දෙන්නේ මරණ දඬුවම ලබා දීපු කෙනෙකුට ඕනෑම වර්ගයේ අපරාධයකට නැවත දොරටු විවෘත කරනවා එයි කුමක් කළත් නැවත මරණය කුමක් කළත් නැවත එල්ලුම් ගහ කුමක් කළත් නැවත මරණ දඬුවම එනිසා මොකද කරන්නේ එනිසා අපේ රටේ විවස්ථානුකූල තිබෙන කරුණු වලට අමතරව අධිකරණයෙන් මරණ දඬුවම ලබා දෙන අය පිළිබඳව බන්ධනාගාරය තුල තියෙන සම්ප්‍රදායන් සහ නීති සමුදායත් තිබෙනවා ඒ සියල්ල ගැබ් වී තිබෙන මෙතන අන්න එතන තමයි ගරු කතානායකතුමනි මේකේ ප්‍රශ්නේ තිබෙන්නේ එල්ලුම් ගහට නියම වූ කෙනෙක් නිදැල්ලේ හැසිරෙන ඉඩකඩ දීම අනෙක් අයත් එක්ක ගැවසීමට ඉඩකඩ දීම සහ ඔහුට නිදැ ඔහුට නිදාසේ ගමන් කිරීමට ඉඩකඩ දීම මේ කරුණු තුනෙන්ම එකක් ගරු කතානායක මායිතා පැහැදිලිව කියන්නේ ඔබතුමා මාත්‍රකාවට අදාළව කතා කරන්නේ එතකොට අවුලක් නැහැ බොහෝ අපරාධයන් ඉද ගරු කතානායකතුමනි ඔහු අභියාචනයක් ඉදිරිපත් කරාට පසුව ඔහුට ඇප ලැබී නිදහස් වෙනවා හැබැයි එල්ලුම් ගහ නියම වූ කෙනෙක් අඩුම තරමේ කුටියෙන් තව තැනකට මාරු කරන්නෙත් නැහැ ඒ නිසා මා හිතනවා කඹයේ පිළිබඳව අලුගෝසුවම් පිළිබඳව එල්ලුම් ගහට නියම වූ අය පිළිබඳව ඒ නියම වූ අය පාර්ලිමේන්තුවේ වාඩි වීම පිළිබඳව ඒ නියම වූ අය ඒ කියන්නේ අධිකරණයකදී ලබා දිය හැකි උපරිම දඬුවම වන එල්ලුම් ගහට නියම වූ අය පාර්ලිමේන්තුවේ නීති සම්පාදනය කිරීම සඳහා මැදිහත් වීම පිළිබඳව අපි කල්පනා කරලා බලන්න ඕන. ඒ වෙයි හිමම සරලව අත්තරින් බෑ කරු කතා නැගතුනේ. ඒ කියන්නේ මේක නීති සම්පාදනය කරන ආයතනේ නීති සම්පාදනය කරන ආයතන ඇතුලේ ඔව් මේක නීති සම්පාදනය කරන ආයතනෙට නේද? නීතියේදී ලබාගත හැකි උපරිම දඬුවම ලබාගත් අය නීතියකදී ලබාගත හැකි උපරිම දඬුවම ලබාගත් අය නීති සම්පාදනය කිරීම සඳහා දායක වන්නේ කෙසේද කියන කරුණ පිළිබඳව අපි සැලකිලිට වාජනය කරන්න ඕන. ඒක ආණ්ඩු විපක්ෂ පිළිබඳ ભેදයක් නෙවෙයි. ඒක ඇවිල්ලා පැහැදිලි ලෙස ගත්තොත් නේද? නීති සම්පාදනය කිරීම සඳහා යම් නීතියකදී ලබාගත උපරිම දඬුවම ලබාගත් අය ඒ නීති සම්පාදනය කිරීමට අවුල් වීම ඒ තරම් යුක්තිසහගත නැහැ කියන එකයි මගේ අදහස. ඉතින් මම අවසන් කරනවා මේ පිළිබඳව. ඉතින් මම ඊළඟ මතු කරමින් තිබෙන්නේ ගරු කතානායකතුමනි විශේෂයෙන්ම අපිට මතකයි මේ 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 මාතෘකාවට ඇත්තටම මා ප්‍රවිෂ්තුනේ අපි ගරු රත්වත්තේ රාජ්‍ය අමාත්‍යතුමා විසින් ඒ දිශාවට මා ඇදගෙන ගියා. ඉතින් මා ස්තුතිවන්ත වෙනවා එතුමාට මේ පිළිවෙල කරු ඉදිරිපත් කරන්න ලැබ අවස්ථාවක් ලබා දීම පිළිබඳ. ඊළඟ මා ඔබතුමාගේ අවධානය යොමු කරන්නේ 2008 2012 මහා බැංකුවේ සිදු වූ ගනුදෙනු පිළිබඳව ව්‍යවහාරික විගණන වාර්තාවක් කරලා තිබෙනවා. ඒ වාර්තාව පිළිබඳ විවිධ චෝදනා විවිධ අදහස් තියෙන්න පුළුවන්. හැබැයි වාර්තාවේ අඩංගුව සායි සම්බන්ධය පිළිබඳ ගන්නලද ක්‍රියාමාර්ග කවරේද? උදාහරණයකට ගත්තොත් සේවකර්සාද කරමුදල. අපි දන්නවා අපේ රටේ සාමාන්‍යයෙන් ගත්තොත් අද සේවකර්සාද කරමුදල ලක්ෂ 24ක විතර දායකත්වයක් තිබෙනවා, ගිණුම් ප්‍රමාණයක් තිබෙනවා. ඒ නිසා මේ සේවකර්සාද කරමුදල සකස් වී තිබෙන්නේ අපේ රටේ පෞද්ගලික අංශයේ වැඩ කරන සේවක සේවිකාවන්ට තමන්ගේ අවසන් කා තමන්ගේ විශ්‍රාම ගියාට පසු හෝ වැඩ කරන්න බැරි වුණාට පස්සෙ තමන්ගේ ජීවිකාව පවත්වාගෙන යම් වෙනිමි. ඒ ආසන්න වශයෙන් ගත්තොත් අපේ රටේ ට්‍රිලියන 2ක විතර විශාල අරමුදලක්. හැබැයි ගරු කතානායකතුමනි මෙන්න මේ අරමුදල තමයි පහුගිය කාලේ පුරාවටම විවිධ අයතා ගනුදෙනුවන් ගනුදෙරු කරුවන්ට සමහර විට කොටස් වෙනද පොලි මා ගාව තිබෙනවා මේ පිළිබඳ පරීක්ෂණේ ගොස් අවසන් නොකළ වාර්තාව මා ගාව තිබෙනවා. එනිසේ පරීක්ෂණ අවසන් කරොත් මා සමාගම් කවුද පුද්ගලයන් කවුද ඒකට
ඒකට කොටස් වෙනද පොලේ හිටපු බාරකරුවන් කවුද ඒ කොටස් වෙනද පොලේ සෙල්ලම දාපු සමාගම් කවුද කියලා මා නම්ගම් සහිත ඉදිරිපත් කරන්නම් මම ඔබතුමාලට ඉල්ලා සිටිනවා ඒ ඒ කොටස් වෙලඳ පොලේ ඇතිවිච්ච ගනුදෙනු පිළිබඳ පරීක්ෂණය අවසන් කරලා වාර්තාවක් දෙන්න කියලා සමා මේකට ඔව් කමක් නැහැ ඒ කමක් නැහැ ඔව් කමක් නැහැ කමක් නැහැ මේව නැවත කියනවා ගරු කතානායකතුමනි අපි එකක් දන්නවා අද කියනවා මම අද කියනවා අද කියන එක තේරුම් ගන්න නැත්නම් හෙටත් කියනවා හෙට කියන්නේ නැත්නම් තේරුම් ගන්නකම් කියනවා ඒක මගේ වගකීම ඒක ඡන්ද අඩුවීමෙන් හෝ mantri duru අඩුවීමෙන් හෝ කතානායකතුමනි මේ දේශපාලන කතාවට ඒක මා කියනවා එනිසා ඔය හැම වෙලාවම මා දන්නවා මේකට හැම විටම මේකට ගෙනහැර දක්වන එක තමයි හැම විටම පෙන්වන එක තමයි අවුරුදු 5ක් තිස්සේ කියපුවා නෑ මේක අලුතෙන් කියන්නේ ඒ ටිකම තමයි දැන් තමුන්නාන්සල මොනවද අවුරුදු 5 ආණ්ඩුව ඉඳගෙන කරුවේ අරලියගහ මන්දිරේ කොමිටි දාගෙන දැන් රල්ලි කිසි මහත්තයා කියනවා තමුන්නාන්සල ඔක්කොම එතුමා මත ඇරලා එතුමා තනි වෙලා කියලා අවුරුදු 5ක් තිස්සේ ඉස්සරහ දොරෙන් ගියේ පස්ස දොරෙන් නෙමෙයිනේ තමුන්නාන්සලගේ දැන් මේ මහ බැංකුව වාර්තාව තමුන්නාන්සල ආණ්ඩු කරපු කාලේ ඇයි තමුන්නාන්සල ඒ ගැන කතා කරන්නේ නැත්තේ තාම කතා කරන්නේ 2007යි 2012 ගැනයි ඒක ජනතාව නිසි නෑ ගරු එමුතුමා මම හරි කැමති මම හරි කැමති ඒ අවුරුදු 5 ගරු ජොන්ස්ටන් දැන් ආණ්ඩු පක්ෂ සංවිධායකතුමා ඉස්තර විපක්ෂ මන්ත්‍රීවරයෙක් හැටියට මේක කරපු එක කතාවක් මට පෙන්වන්න ඕන ආපු පාර්ලිමේන්තු වාර්ගාන කියනවනะ හරිද එනි සමායි මේ විවාදයට පැටලෙන්න ලැස්ති නෑ හරිද හව් එතුමනි මෙතුමගේ ආණ්ඩුවේ මට නඩු දැම්ම 11ක් ආලිමේන්තුවේ නෙමෙයි තමුන්නාස තිබ්බ අපේ හිරගෙදර අමුන්නාසගේ ආණ්ඩු පක්ෂයේ හිටපු මන්ත්‍රීවරු රන්‍ය රාමනායක මහත්තයා වගේ ආගේ ඒ ගිය තැටි වලින් හොදලා දැනුණා මොකද්ද කරුවේ කියන එක තමුන්නාසල අපිය දැම්මේ හිරගෙදර ආලිමේන්තුවේ ඉන්න නෙමෙයි තමුන්නාස දුන්නේ හරි මන් තමුන්නාස බැලි අපේ විතරක් නෙමෙයි ගරු ගරු කතානායකතුමනි වංචනිකයන්ට දඬුවම් දීමේ බලයක් මට තිබුණා නම් අපරාධකරුවන්ට දඬුවම් දීමේ බලයක් මට තිබෙනවා නම් මේ පාර්ලිමේන්තුවේ බොහෝ දෙනෙක් නැති බව මා දන්නවා ඒ නිසා ගරු කතානායකතුමනි හරිද එහෙම තියෙනවා නම් මා සතු එවැනි බලයක් තියෙනවා නම් මා සතු එවැනි බලයක් තිබෙනවා නම් බොහෝ මේ මොහොතෙත් නැගිටලා මට කතා කරන්න කෙනෙක් නැතු වෙනවා මා දන්නවා මේ මොහොතෙත් ගරු කතානායකතුමනි මට එවැනි බලයක් තිබ්බනම් ඔහොම නැගිටලා කතා කරන්න කෙනෙක් මේ පාර්ලිමේන්තුවේ සිටිනවා මම ඒක දන්නවා මට එවැනි බලයක් නැතිවීම ගැන මා කනගාටු වෙනවා ඒ නිසා වංචනිකයන්ට දඬුවම් දීම පිළිබඳ බලය අපරාධකරුවන්ට දඬුවම් දීම පිළිබඳ බලය දඬුවම් අපරාධකරුවන්ට දඬුවම් දීම බලය වංචනිකයන්ට දඬුවම් දීම පිළිබඳ බලය මා සතුව තිබුණා නම් අද ජොන්ස්ටන් ඇඟිල්ල දික් කරන්න ඔතන නැති බවත් මා දන්නවා ඒ නිසා ගරු කතානායකතුමනි ගරු කතානායකතුමනි තමුන්නාසලගේ ආණ්ඩු කරලා තිනෝ 1989 පස්සේ ගරු කතානායකතුමනි දැන් අවුරුදු 31ක් ගත වී තිබෙනවා මහින්ද රාජපක්ෂ ගරු ජනාධිපතිතුමා අවුරුදු 10ක් ජනාධිපතිකම දරලා තිනෝ ඒ වගේම දැන් අග්‍රාමාත්‍ය දූරදරන දීර්ඝ කාලයක් තමුන්නාසලා තිබුණා අනේ පරීක්ෂණ කළ දඬුවම් දෙන්නකෝ අපි හරි සතුටුයි හරි සතුටුයි හරි සතුටුයි හැබැයි අපිට එක ආණ්ඩුවක් આવොත් මම දන්න ඔක්ගෙන කරන විදිය මම මත කියන්න එක සැරයක් આવුත් කිසි වංචනිකෙක් කිසි අපරාධකරුවෙක් කිසි වංචනිකෙක් කිසි අපරාධකරුවෙක් හරිද මේ ඉදිරිපිට තියන්න දෙන්නේ නැතිව ගරු මන්ත්‍රීමා ආයමත් ඔබතුමා මාත් ගෑම් පිටට යනවා මහ බැංකුවේ දඬුවම් ලප්පු කෙනාද මහ බැංකුවේ මුදල් හොරකම් කරපු කෙනාද සේවක අරසාද කරමුදලෙන් එහෙට මෙහෙට සේවක අරසාද කරමුදලෙන් එහෙට මෙහෙට කොටස් මිලදී ගැනීම හරහා ඩීල් දාපු අයද ඒ වගේම ඒ වගේම ඒ වගේම නේ ටෙලිෆෝන් දුරකථන හරහා තමන්ගේ ඉඩම අවශ්‍ය නැන කියන්නේ නේද මේ මුදල් කප්පම් බෙදා ගැනීම සඳහා දරු ප්‍රයත්නයන්ද ඔක්කොම අපි දන්නවා ගරු කතානායකතුමනි සුදු ඇඳුමෙන් හොරකම් වෙහෙන්නේ සුදු ඇඳුමෙන් සුදු නේ ඇඳුම සුදු වුණාට ගරු කතානායකතුමනි ඇඳුම සුදු වුණාට ක්‍රියාකාරීත්වය කලුයි ඒ නිසා ගරු කතානායකතුමනි හරි ආව ඇයි ඔබතුමා නැගිටි ඇයි නැගිටේ ඇයි නැගිටේ ගරු කතානායකතුමනි මං හරි සතුටින් මේ කතා කර මට ගරු කතානායකතුමනි ඔව් ඇඳුම සුදුයි ගරු කතානායකතුමනි ඇඳුම සුදුයි ඔය ඔය ඒක ඒ ඒ ගරු කතානායකතුමනි ඒ ගරු කතානායකතුමනි දුර ඒ ගරු කතානායකතුමනි ඉඩමකින් ඉඩමක් ගොඩ කිරීම සඳහා අවසර ලබා දීමෙන් කප්පම් ලබා ගැනීම සඳහා දුරකතන ඇමතුම ගත් කෙනා තමයි ඒ දැන් මොහොතකට කලින් නැගිටි තව ඕනද ගරු මන්ත්‍රීතුමා ඔබතුමා මාතෘකාවෙන් කතා කරන්නේ ඔය නැගිටින කවුද ඔය නැගිටින කවුද දන්නවද පළාත් සභාවේ ඉඩම ගොඩ කරන්න ලබා දීලා කප්පම් ලබා දීම නොතිබීම පිළිබඳව ඒ නිලධාරීන්ට තර්ජන කරලාද කෙනා දැන් නැගිටිනවා
එනිසා ගරු කතා නැගිටමුනි ඔය නැගිටින්න ඕන ආ මන් නම් මේ නැගිටගෙන දන්නේ නැත්නම් මං කියනවා මෙයාගෙන පොඩ ගමේ හොයලා බලන්න ඕන හරිද එනිසා මෙතන ඕන කෙනෙක් මා පරණ මූණු පරණ දන්න මූණු නැගිටින්නකෝ මං හරි ආසයි ඔය අලුත් මූණු ගැන මට තාම මතකයක් නැහැ හැබැයි නැගිටින්න පරණ මූණු මං එකෙන් එක කියන්නම් නැගිටින්න පරණ මූණු මං එකෙන් එක කියන්නම් නැගිටින්න කරුණා කරලා අලුත් මූණු එපා මං දන්නේ අලුත් මූණු ගැන මං ටිකක් හොයන්න ඔව් මා දන්නවා කරු කතා නැද්ද ඉස්සරහත් ආණ්ඩුව පිටිපස්සෙත් ආණ්ඩුව මම එක නොදැන නැගිටනවා නෙවෙයි ඉස්සරහත් ආණ්ඩුව පස්සෙත් ආණ්ඩුව ඉස්සරහත් ආණ්ඩුව පස්සෙත් ආණ්ඩුව දෙක දැනගෙන තමයි නැගිටින්නේ ඒ නිසා මේ ගරු සභාවේ ගරු කතා නැගතුමනි ඔව් මැලේසියාවේ ගරු කතා නැගතුමනි එක්තරා එල්ටීටී කාන්තාවක් එක්තරා එල්ටීටී කාන්තාවක් පොල් ගහවල සිට මාදිවල දක්වා කැඳවගෙන ආවා ඇයට හිටපු ජනාධිපතිතුමා තනියම එන මාර්ගය වන ගෙගිරි රෝඩ් එකේ පාර ගිහිලා පෙන්නුවා පෙන්වීම වෙනුවෙන් මුදලක් ගත්තා ඒ මුදල ලබා ඒ කියන්නේ එල්ටීටී මරාගෙන යන බෝම්බකාරිය 500 කින් අත්අඩංගුවට ගත්ත ජනාධිපතිතුමා හැටියට ඔබතුමා දන්නවා ඒ කාලේ ඊට පස්සේ ඔබතුමා ආරක්ෂාව නැතුව වෙන ප්‍රදේශ හැටියට ගෙගිරි පාර ගිහිලා පෙන්නුවා මම දන්නවා මේවා නීතිපති පාර්මෙන්තු විතර ෆයිල් එක නැහැ දැන් මම ගා ෆයිල් එකක් තියෙනවා එනිසා ගරු කතා නැගතුමනි ඔය කිසි දෙයක් අද විවාදයට අදාළ නැහැ ඊට පස්සේ ගරු කතා නැගතුමනි ඒ පිළිබඳව මැලේසියාවෙන් සල්ලි යොපගෙනගෙන දුරකතන ඇමතුමක් ගියා අන්නේ දුරකතන ඇමතුමේ නම් බල්ලේ බුරණ සද්දයක් තියෙනවා මාගාවේ දුරකතන රෙකෝඩින් තියෙනවා හරිද එනිසා ගරු කතාරේ ගොඩාක් අය කතා කරන්න ඉන්නපෝ ඒ විදිහට එනම් නැගිට්ටොත් මං කියන්න ගියක් එක ගැන තවත් වුණා එනිසා ගරු කතා අවුස් දැන් ගරු කතාවේ සීමා කරන්න දෙන්නේ නැහැ නේද මම අගමැතිතුමා කෙනෙක් පිළිගන්නවා මා බැංකු වාර්තාව ගැන කතා කරන්නේ හැබැයි ඊට වඩා ලොකු වාර්තාවක් එළියට එනවා මම හිතර ඒ වාර්තාව හොඳයි කියලා මැලේසියාවේ නේද එල්ටීටී කාන්තාවක් පොල් ගහවල සිට මාදිවල දක්වා ගෙනීමත් ඇයට ජනාධිපතිතුමා විදිහට ඒ කාලේ මහින්ද රාජපක්ෂ මහත්මයා ආරක්ෂාව නැතු වෙන ගෙගිරි රෝඩ් එකේ පාර පෙන්වීමත් ඒ පිළිබඳ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවත් ඒ පිළිබඳ සිදු වූ මුදල් ගනුදෙනු පිළිබඳව කරන ලද රෙකෝඩින් අධිකරණ ඇමතුමා ඉන්න පුළුවන් නම් ෆයිල් එක හොයලා ගන්න නීතිපති පාර්ලිමේන්තුවේ ඔබතුමා අද ගිහිල්ලා බලන්න නීතිපති පාර්ලිමේන්තුවේ ෆයිල් එකක් නැහැ හොඳද එහෙත් ඒක අරු කතා නැගතුමනි මේමයි තියෙන්නේ හරිද ඒ නිසා බල්ලොබුරුපු හඬ ටෙලිෆෝන් හඬ ඒව මම කියන්නම් ඒව මම කියන්නම් එඳ කවුරුවත් ඕනේ නැහැ ඔබට හරිද එඳ අලුත් පරණ කෙනෙක් නැගිටින්නකෝ මම රෙකෝඩ් එක කියන්නම් මහා බැංකු වාර්තාව වගේ මේ වාර්තාවත් හරිද මම දෙමති කැමතිව කියගන්න හරි මා දැන් ඔබතුමාගේ රෙකෝඩ් අඩුයි ඔව් ඔබතුමාගේ රෙකෝඩ් අඩුයි ඒ නිසා මම එකක් කියන්න ඉපේ කොමාරේ වාමාංශික ව්‍යාපාරේ යම් ජේෂ්ඨ කාර්තව්‍යයක් කරපු 1978 දී අලුත් ආණ්ඩු ක්‍රම 78 විධායක ජනාධිපති ක්‍රමයේ ගෙනෙනකොට ඒකට විරුද්ධ ප්‍රබල හඬක් නැගපු පොඩි එකක් දෙකකුත් තියෙන වට්ටක්ක වගේ මේ මහා බැංකු වාර්තාවෙන් එළියට නොවන වාර්තා ගොඩක් තියෙන බව තමයි මට කියන්න ඕන ගුණ ඒවා තමයි මේකින් එක කිව්වේ එනිසාම කියන්න උත්සාහ කරේ 2008 ඉඳන් 2012 දක්වා ව්‍යවහාරික පරීක්ෂණයක් කරා විගණනයක් කරා මහා බැංකු ගනුදෙනු පිළිබඳව අන්න එහිදි තමයි සේවක අර්ථසාධකයේ අරමුදල් විවිධ සමාගම් වලට යෙදවීම හරහා කොටස් වෙළඳ පොලේ තමන්ගේ ආධිපත්‍ය තහවුරු කරගන්න ලද පුද්ගලයන් සමාගම් කීප දෙනෙක් එක්ව මේ සේවක අර්ථසාධක අරමුදලට විශාල පාඩුවක් ඇති කොට තිබෙනවා. ඒ පාඩුව බිලියන 11ට ආසන්න පාඩුවක් බව දැන් ඉලිදරව් වී තිබෙනවා. ගරු සභාපතිතුමනි, ගරු කතානායකතුමනි, සමහර සමාගම් ඒවා කොටස් වෙළඳ පොලේ ලියාපදිංචි සමාගම් නොවේ. ඒත් ඒවට පවා EPF එකේ සල්ලි දාලා තිබෙනවා. කොහොමද මේම වෙන්නේ? ඒ වගේම සේවක අර්ථසාධක අරමුදලෙන් මිලදී ගන්නකොට කොටසක අගය රුපියල් 180ට විතර නගිනවා. හැබැයි මිලදී අරගෙන දින 4-5ක් යනකොට එම කොටසම රුපියල් 10ටත් වඩා අඩුවෙන් අඩු වෙනවා. කොහොමද මේ 2008-2012 කාලේ විශේෂම විවාහික වාර්තාවය තුළ මා සඳහන් වී තිබෙනවා. සමාගම් කීපයක් අත මා සතුටුයි මේ වෙලාවේ ඒ මොහොතේ මහ බැංකුවේ අධිපති ධූරය දරපු කබ්‍රාල් මහත්මයාත් ඉන්නවා. කබ්‍රාල් මහත්තයා කබ්‍රාල් ගරු මන්ත්‍රී ගරු රාජ්‍ය අමාත්‍යතුමා ඉන්නවා. එතුමා මේ වාර්තාව එළියට කලින් එන්න කලින් පත්‍රවලට උත්තර දෙන්න පටන් ගත්තා. ඒකෙම මට චුට්ටක් දැන්න ගරු කතානායකතුමනි අපේ ගම්වල කියමනක් තියෙනවා කෙසල් කනට නේද හොරාට ඉස්සලා කෙසල් කන වැටපයින්නෝ කියලා. මෙම වාර්තාවක් එනවා කියනකොට මම දැක්ක මාධ්‍ය සාකච්ඡා එනවා. මෙම වාර්තාවක් එනවා කියනකොට මම දැක්ක පත්‍රවල ලිපි පළ වෙනවා. ඒ නිසා චුට්ටක් ඒකේ අපිට හැඟුණා නිකන් හොරාට ඉස්සලා කෙහෙල් කන වැටපන්නද කියලා. ඒ පර්ණ වාර්තාව ගැන. මේ ගරු මන්ත්‍රීතුමා කතා කරනවා මගේ නම කියලා කිව්වා. ඒ නිසා තමයි මම මේ පැහැදිලි කිරීම කරන්න අවශ්‍ය.
ඕහාරික විගරණේ වාර්තාවේ අපි කිසිම වැරදක් කළා කියලා කිව්වේ නැහැ. ඒරට ඔබතුමාට කියන්න අමතක වෙච්ච දේ තමයි මට හිතෙන්නේ ජවිපේ විසින් කරපු හානිය මේ රටට. ඔව්. මේකත් මතක් කරලා දෙන්නම් ඔබතුමාට. ගරු කතා කරන්නේ මොකක්ද මේ කතා කරන්නේ? පොඩකින් දැන් මෙච්චර කරන්නේ. මොකක් කරද කතා කරන්නේ මේ? ඔබතුමා මොනවා ගැනද මේ කතා කරන්න ගියේ? කතා කරන්නේ. පොයින්ට් ඔෆ් පොඩකින් පොඩකින් වා කියන්න. දැන් මෙතුමා කතා කරමින් ඉන්න එක මගේ අයිත මගේ කතා. ඔබතුමා ඔබතුමා ප්‍රශ්නයක් උනා කියලා. මම මේ විනාශ මගේ කතාව කියන්න පුළුවන්. ඔබතුමා රීති ප්‍රශ්නයක් නෑ රීති ප්‍රශ්නය මතු කරා. මෙතුමා ගරු ගරු හිටපු මහා බැංකුවේ අධිපතිතුමා ඒක රීති ප්‍රශ්නයක් නෙවෙයි. ඔන්න ඔය වගේම ප්‍රශ්න ඔය වගේම රීති නොවන ප්‍රශ්න කරන්නේ ඔබතුමා ඔබතුමා මාත්‍රකාවට කතා කරන්නේ එතකොට මේ කිසි අවුලක් නැහැ. ඉන්න කොටත් ගරු කතා නැහැ කිතුනේ මේ රීතියින් පිළිබඳ අවබෝධයක් නොතිබුණු බව තමයි මේ පාර්ලිමේන්තුවේ පෙන්වන්නේ. මේ පාර්ලිමේන්තුවේ ගරු කතා නැහැ කිතුනේ රීතියින් දන්නේ නැතුව කතා කරන බවින් පෙන්වුම් කරන්න මොකද දන්නවද? මහා බැංකුව පාලනය කරලා තියෙන තොහන බව. ඒ නිසා තමයි දැන් පෙන්වුම් කරන්නේ මහා බැංකුවේ මේ පාඩුව. ඒ නිසා තමයි මහා බැංකුවේ මේ පාඩුව මේ තරම් පාඩුවක් පෙන්වුම් කරන්නේ. ඒ නිසා මොකද එතුමා ඒ වෙලාවේදී නේද නැත්තම් ගරු කතානායකතුමනි ලෝකෙම දන්නවා ග්‍රීසිය කඩා වැටෙන බව. කවුද ගරු කතානායකතුමනි 2008 නේද ලෝකේ මූල්‍ය වෙළඳපොලේ හටගත්තු අර්බුදය. ඒක විශාල ලෙස ආව නැව් කර්මාන්තෙට. නැව් කර්මාන්තේ ප්‍රධාන රාජ්‍ය තමයි ග්‍රීසිය. ග්‍රීසිය නැව් කර්මාන්තේ මත තමයි තමන්ගේ ආර්ථික විශාල පංගුවක් තිබුණේ. ඒ ග්‍රීසිය පතුලනම කඩා වැටෙමින් තිබුණා. යුරෝපා සංගමය ඇතුලේ සාකච්ඡා වෙමින් තිබුණා ග්‍රීසිය තමන්ගේ යුරෝපා සංගමයෙන් අයින් කරනවද කියලා. ඇයි ග්‍රීසිය යුරෝපෙන් ණය අරගෙන තිබුණා. ඒ ණය ගවා ගැනීම අර්බුදයට මතුවී තිබුණා. එඳා ග්‍රීසිය මතුවීමෙන් තිබෙන ආර්ථික කඩාවැටීම මුළු යුරෝපේ පුරාම පැතිරීමේ අනතුරුකට තිබුණා. ඒ වෙලාවේ යුරෝපා සංගමය ඇතුලේ සාකච්ඡා කරා ග්‍රීසිය යුරෝපා සංගමයෙන් අයින් කරනවද කියලා. එතකොට අපේ මහ බැංකුවේ අධිපති කබ්‍රල් මහත්තයා ගිහිල්ලා ග්‍රීසිය බැඳුම් කරගන්නවා. ගරු කතානායකතුමනි ඒ මොකද්ද උනේ වට? කෝ ගරු කතා ලෝකෙම කතා වෙනකොට කඩා වැටෙන ග්‍රීසියක ග්‍රීසිය ආර්ථික මුළුමනින්ම කඩා වැටෙනවා. ලෝකෙ පුරා ග්‍රීසිය ඉස්පාඤ්ඤ පිළිබඳ සාකච්ඡාවක් මතුවලා තිබුණා. ඕනෑම ආර්ථික සංවාදයක ඕනෑම ආර්ථික කතාවක මේ ග්‍රීසිය කඩා වැටීම ගැන තිබුණා. හැබැයි ඒ කඩා වැටෙන ග්‍රීසිය ගිහිල්ලා ඩොලර් මිලියන ගණනක් දානවා කබ්‍රල් මහත්මයා. මහ බැංකුවේ අධිපතිවරයා හැටියට. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් සල්ලිත් නැ, පොලියත් නැ, උණු දෙයක්වත් නැ, ග්‍රීසිය තිනවත් දන්නේ. එතර කරු කතා නම් තු වෙලා තියෙන්නේ. එනිසා මම හිතන්නේ නැගිට්ටොත් ඒකන මං කියන්නම්. හරි නැගිට්ටොත් කියන්න. එතරම්ම කියන්නේ. හරිද? ඉතින් මම හරි ආසයි. පරණ අය දන්න මූණු නැගිටිනවනම් මට ආය වார்த்தාව මහ බැංකුව වார்த்தාව වගේ තව වார்த்தාවක් කියන්න පුළුවන්. මේක නම් ටිකක් මහ බැංකුවට සම්බන්ධ වார்த்தාව. මේක මහ බැංකුවට අදාළ වார்த்தාව. එනිසා කරු කතා නැගිටින මම කියමින් ඉන්නේ. නැවතත් මේ හොඩ ප්ලීස් නියෝජ්‍ය කතා නැගිටුවා. දැන් මම හිතන්නේ අපේ කුමාර වෙල්ගම ගරු මන්ත්‍රීතුමා මට කිව්වා එතුමත් ඒ කාලේ ඒ පැත්තේ කැබිනට් අමාත්‍යවරයෙක් කිව්වා ඒ වෙලාවේ මහ බැංකුවේ අධිපති හිටිය කබ්‍රල් මහත්තයා ඇවිල්ලා දේශනිකුත් තිබ්බා කියලා ග්‍රීසිය සල්ලි තැන්පත් කිරීමේ තියෙන වටිනාකම ගැන වැඩමුළු තිබ්බා කියලා. හරි ඉතින් ඒ වැඩමුළුත් කියලා තමයි මේක වටලා තියෙන්නේ. මේ රටේ සල්ලි හොඳේ මේ රටේ සල්ලි මතක තියාගන්න. ඒ නිසා ගරු කතානායකතුමනි ඒ වගේම හෙජින් එකේ පියා කවුද? හෙජින් පියා කවුද? සිංගප්පූරුවේ ජාත්‍යන්තර නඩු විභාගවලදී අසමත් වුණු නඩු වලට විශාල විශ්වාසයක් වියදම් කරපු හෙජින් එකේ පියා කවුද? කවුද හෙජින් එක පිළිබඳව? හෙජින් එක පිළිබඳව කැබිනට් මණ්ඩලයට ඇවිල්ලා දේශනයක් දුන්නේ කවුද? ඔබතුමාට මතක ඇති? කවුද? කබ්‍රල්. ඔය කියන කැබිනට් මැතිවරෙක් කියන්නේ. හරිද? ඉතින් හෙජින් එකේ ගරු කතානායකතුම ලෝකෙම දන්න මේ හෙජින් එකේ මෙච්ච පාඩුව. පෙට්‍රෝලියම් එකට අදත් ගොඩ ගන්න බැරුව. අදත් පෙට්‍රෝලියම් එකේ කෝටි 8000කට ආසන්න පාඩුවක් සිදු වී තිබෙනවා. කෝටි 8000. සාමාන්‍යයෙන් ගත්තොත් මේ අමාත්‍යංශ වලට නේ කෝටි 3.4යි. එක අමාත්‍යංශයකට කෝටි 3.4යි. හැබැයි හෙජින් එකේ පාඩුව කෝටි 8000ක් පැනලා තියෙනවා. හැබැයි පාඩුව ඇති කරනකොට හෙජින් එකේ ගිවිසුම් අත්සන් කිරීම ඒක සූදුව. ඒ සූදුවේ පියා කවුද? ඒ වෙලාවේ මහ බැංකුවේ අධිපති අජිත් නිවාඩ් කබ්‍රල්. අය නැගිටිනොත්? නැගිටුවා තමයි එකක් කියන්න. මම අද නැගිටින විදිහ තමයි යන්නේ කරු කතා නැගිටුමනි. ඒ නිසා නියෝජ්‍ය කතා නැගිටුමනි මා ඉදිරිපත් කරමින් තිබෙන්නේ සේවක අරසාදක අරමුදලේ මුදල් උපයෝග කරගෙන විශාල ලෙස වංචාවන් සිදු කරා කොටස් වෙළඳපොළේ. ඒ නිසා මේ සේවක අරසාදක වල සිද්ධ වෙච්ච හානිය පිළිබඳව මේ පාර්ලිමේන්තුවේ මේ වார்த்தාවල ඒවා ලියවෙන්නේ නැහැ. මේ වார்த்தාවල ගරු නියෝජ්‍ය කතානායකතුමනි ලියවෙන්නේ අනෙක් දත්ත. හැබැයි මහ බැංකුවේ ඇතුලේ සිදු වූ දත්ත ලියවෙන්නේ නැහැ. ඒ වගේම පර්පචුවල් සමාගම 2012 දී පර්පචුවල් සමාගම ගැනත් කුප්‍රකට මූල්‍ය වෙළඳපොළේ ජාවාරම්කාරී සමාගම. ඒ කුප්‍රකට සමාගම ප්‍රාථමික ගණන් කරුවෙක් හැටියට බැඳුම් කරේ අවසර දුන්නේ කවුද? බැඳුම් කර මිලදී ගැනීම සඳහා ප්‍රාථමික ගණන් කරුවෙක් ලෙස
පර්පතුල් සමාගමට ලයිසන් එක දුන්නේ කවුද? කවුද දුන්නේ? අජිත් නිවාඩ් කබ්‍රාල් හිටපු අධිපතිතුමා. ආ ඒ වෙලාවේදී ඒ වෙලාව අජිත් නිවාඩ් කබ්‍රාල් මහ බැංකු අධිපතිවරයා හැටියට පර්පතුල් සමාගමට බැනුම් කර මිලදී ගැනීම සඳහා ලයිසන් එකට දෙනකොට පර්පතුල් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරීතුමිය කවුද? ඔබතුමාගේ සොහිරිය. ඔබතුමාගේ සොහිරිය. හරිද? එනිසා මොකද්ද මේ වෙලාව තියෙන්නේ? मे सत्यारे सत्य मूल्य समागम गणनावक तमग ज्ञाति दागन महाबैंकुवे महाबैंकुवे सेवकार साधकार मुदल विशाल मुदल विशाल प्रमाण नास्तिकोड़ मे अमातुर महाबैंक वार्ता कथा कर महाबैंकुवे पालने नियुत इतिबिन सेवकार साधकार मुदल मुदल तेन तेन नास्तिकर मे वेदंकर पाड़ोपिल बंदव विनम वार्ता मे पार्लमेंट रिपत् ඒකමන්තම 2015 පර්පතුල් සමාගම පෙබරවාරි මාසේ 27 වෙනිදා රනිල් වික්‍රමසිංහත් අර්ජුන මහේන්ද්‍රත් මැදිහත් වී මහරා පර්පතුල් සමාගමේ බැඳුම් කර මිලදී ගැනීම සඳහා කරපු ගනුදෙනුව ඒ ගනුදෙනුවේදී එදත් උපයෝග කරගත්තේ සේවකර සාධක අරමුදල විශේෂම ගරු නියෝජ්‍ය කතානායකතුමනි ප්‍රාථමික වෙළඳපොළෙන් මිලදී ගන්නවා පර්පතුල් සමාගම හැබැයි මිලදී ගන්නේව දිවිතික වෙළඳපොළෙන් මිලදී ගන්නවා සේවකර සාධක අරමුදල महाबैंकुवे मिलदी गणवा पर्पतुल समागम पर्पतुल समागम मिलदी गणवा महाबैंकुवे अधीक्षण तीन सेवकार साधकार मुदल ऐ के लिए महाबैंको सेवकार साधकार मुदल गे इंत मे सेवकार साधकार मुदल उपयोग कर गण तमाय दिदास पहले बेंदुम करे गणु दिन दिदास दुलाह स्थित दिदास दिदास अटे स्थित दिदास दुलाह दक्व व्यवहारिक विघन वार्ता वहार एद्रपत्ति बिना गणु दिन महाबैंकुट सेवकार साधक मुदल अति बिना පාඩුවද සිදු කර තිබෙන්නේ මේ අවභාවිතාවන් හේතු කොටගෙන ඒ නිසා මේ පාර්ලිමේන්තුවල වගකීමක් තිබෙනවා විශේෂයෙන් ආණ්ඩුවට 3-2ක් ලැබී තිබෙනවා නේද ජනතාවගෙන් 52ක් විතර ඡන්ද ලබා දී තිබෙනවා ඒතර පෞද්ගලික අංශ සේවක සේවිකාන් විශාල ප්‍රමාණයක් ඇතුළත් ඇති මා දන්නවා ගරු වාසුදේව නානක්කාර ගරු ඇමතුමා ඔබතුමා දීර්ඝ කාලයක් කම් කරුවන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් සටන් කරපු කෙනෙක් කම් කරුවන්ට යහපත් නීති සම්පාදනය වෙනුවෙන් කටයුතු කරපු කෙනෙක් උන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් කටයුතු කරපු කෙනෙක් හැබැයි මංකොල්ල කණ්ඩායම එම සේවකාර සාධකාර මුදලේ මුදල් තමන්ට රිසිසේ උපයෝග කරගෙන මංකොල්ල කනකොට ඒකට රිව නැගිටින්නේ නැත්තම් ඔබ කුමන කම් කරුණායකෙද්ද මම දැනගන්න කැමති වාස්තු වෙනාන කර්මතුමගේ ඒ නිසා ඉදිරිපත් කරන්න ඕනකම තිබෙනවා පසුගිය දශක දෙකකට ආසන්න කාලයක් මුළුල්ලේ අපේ රටේ වැඩ කරන ජනතාවගේ ධනෙ කෝටි ප්‍රකෝටි ගණන් වංචා කරන ලද්දේ අවභාවිතව කරන ලද්දේ හොරකම් කරන ලද්දේ මේ සේවකාර සාධකාර මුදලේ ඒ නිසා ඉතාමත් හොඳ පරීක්ෂණයක් කරා මේ පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළ යුතු තිබෙනවා සේවකාර සාධක අරමුදලේ ට්‍රිලියන 2කට අධික මුදල් ප්‍රමාණයක් කොච්චර නාස්ති කළාද කොච්චර විනාශ කළාද කොච්චර හොරකම් කළාද කියන එක පිළිබඳව ජනනය කරන ගිනුවක් සේවකාර සාධක අරමුදල ඔබතුමා ඔය කියන දේ විගණකාධිපතිගේ වාර්තාවකින් සනාථ වෙන්නේ ඒ කියන්නේ ව්‍යවහාරික විගණන වාර්තාවෙන් අර අපි කරේ වාර්තාව 2008 2012 ඒ වාර්තාවෙන් ඉදිරව වී තිබෙනවා मे विशाल पाड़ वेडिवीति मे सेवकार साधक अरमुदल टे वगेम गरु वासुदेव नानक्कार गरु एमुत्तुमनि ओबतुमाट बलागन्न पुलुवान् ए वकवानुवे सेवक अरसाधक अरमुदले मुदल योदवा मिलदी गन्न समागमल तत्त्वे दें बलन्न ए समागमलिन बहुतर समागम प्रमाणयक् वेहिला तिबिनो बहुतर प्रमाणयक् पाडुवट यमिन तिबिनो मिलदी गन्नकोट कोटसक् रुपियल् 180යි मिलदी अरगन दवस् 6ක් यनकोट कोटस वहिना रुपियल् 20ට वगे එනිසා විගණනයේදී අහුවෙන්නේ මොකද්ද විගණනයේදී විගණකාධිපතිතුමා කියනවා කොටස් අරන් තිනවා කොටස් මිල බහැලා තිනවා පාඩුවක් වෙලා තිබෙනවා හැබැයි එතන තියෙන දේශපාලන ගනුදෙනුව එතන තිබුණු සබදතාවයන් බැඳීම් මම ඔබතුමාට උදාහරණයක් හැටර කිව්වා එන්ට්‍රස් සමාගම ඇවිල්ලා අපි රත්වත්ත ලෝහන් රත්වත්ති ගරු රාජ්‍ය අමාත්‍යතුමාගේ සොහුරාගේ එන්ට්‍රස් සමාගම ආරම්භ කරන්න සේවකර සාධකර අරමුදලේ මුදල් කොහොමද වියදම් කරලා තිබෙන්නේ කියලා හොයන්න ඒ වගේම විදුලි බල මණ්ඩලය අපි දන්නවා විදුලි බල මණ්ඩලයේ ලොකු ප්‍රවෘත්තියක් ගියා බිලියන 10කට ආස අර්ථසාධක කරමුදල් අහිමි වෙලා කියලා මතක ඇති විශාල ප්‍රවෘත්තියක් ගේ කාලේ විදුලි බල මණ්ඩලයේ මොකද මේගොල්ලෝ කෙලින්ම මහ බැංකුව හරහා සේවක අර්ථසාධක කරමුදල්ට තැම්පත් කළා නේ ඒගොල්ලෝ වෙනම එකක් පවත්වගෙන ගියා අන්නේ පවත්වගෙන ගියපු මුදල් කොහෙද දැම්මේ ඒ පවත්වගෙන ගියපු මුදල් දැම්මේ ඉන්ට්‍රස් කියන සමාගමේ ඒ කියන්නේ ලෝහන් රත්වත රාජ්‍ය අමාත්‍යතුමාගේ මල්ලිගේ සමාගමේ මල්ලි දයියද මා දන්නේ නේ ඔය එතුමාගේ සමාගමේ එතකොට මේ වගේ තියෙන දේශපාලන සම්බන්ධතාවය मे सेवकार साधक अरमुदलतेमु देशपालन सबत्तावेन नास्तिक्रीमिति ज्ञातीन सबत्तावेन इतरापि बलन्नोन महाबैंकु अधिपतिवरया हेटियट कटयुतु करनकोट ओगे ज्ञातीन कोच्चर प्रमाणयक् मूल्य समागमवल प्रधानतनतुरु दरुवद एक कोतरम युक्तिसहगतद
කාටරි කියන්න පුළුවන් ඇයට සුදුසුකම් තිබෙනවා ඔහුට සුදුසුකම් තිබෙනවා ඒ නිසා ඔහු ඇය ඒ සුදුසුකමට අනුව ඒ ආයතනයට බාරගත්තා කියලා හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ එතන නෙවෙයි ගරු එමුතුමනි මහා බැංකුව අධිපතිවරයා විසින් මූල්‍ය පාලනය පිළිබඳ රටේ මූල්‍ය පාලනය පිළිබඳ විශාල වගකීමක් දරනකොට මහා බැංකුවේ සේවක අර්ථසාධක අරමුදල පිළිබඳ ඔහුට වගකීමක් තිබෙනකොට මූල්‍ය මණ්ඩලයේ ප්‍රධානිය බවට පත් වෙනකොට මේ මූල්‍ය හැසිරීමේ ක්‍රියාවලියේ මහා බැංකුව අධිපතිවරයා ප්‍රධාන භාරකාරයෙක් වෙනකොට එම භාරකාරයාගේ ඥාතීන් විශාල ප්‍රමාණයක් මූල්‍ය සමාගමවල මුල් පුටුවල ඉඳීම මොනතරම් යුක්ති සහගතද ඒක ප්‍රශ්න කරන්නේ ඒක විගණනේදී අහුවෙන්නේ ඒක දේශපාලනේදී අහුවෙන්නේ ඒ නිසා මම හිතනවා මේකට අවශ්‍ය වෙන්නේ විගණනයක් වගේම දේශපාලන විගණනයක් මේ මතර තිබුණ දේශපාලන සබඳතාවයෙන් මේ වතර තිබුණ දේශපාලන ඥාතිත්වයේ මේ වතර තිබුණ දේශපාලන ගනුදෙනුත් මම හිතනවා ඒ විගණනේදී අහුවෙන්න ඕන ඒක සාම්ප්‍රදායික විගණකාදී පුතුන්වගේ විගණනයකට අහුවෙන්නේ නැහැ ඒ නිසා මේකටල මූල්‍ය විගණනයක් වගේම දේශපාලන විගණනයකුත් මේ සේවක අර්ථසාධක අරමුදලට කරලාද විනාශය පිළිබඳව සොයා බැලිය යුතු කියන එක තමයි අපේ ස්ථාවරය බවට පත් වෙන්නේ ඒ නිසා අවසන් වශයෙන් ගරු නියෝජක කතානායකතුමනි නැවත වතාවක් මහ බැංකු වාර්තාවක් 2019 අවුරුද්ද පිළිබඳව අපිට ඉදිරිපත් කළා තිබෙනවා මා දැක්ක එක යෝජනාව සම්මත කරපු මන්ත්‍රීවරයා एक संख्या दत्त उपटागमें यम क्यूव नमूत अभी हिकियान्ने मे संख्या दत्तवलिंग पिलिबुबु नोयन मे संख्या दत्तवलिंग एलियट नोयन इत्ताम गेंबुरु खलु देह अपेरट विलागन तिबिनो मिन्न मे देहे पिरिशुदु करन्न ओन कम तिबिनो एक वार्षिक महाबैंक वार्ताव पार्लिमेंतु दिरिपत् किरिमिन एक अभी कियवीमिन ओ एक पिलिमद विवाद किरिमिन पमनक मे अरग्गन तिबिन खलु यांत्रणे बिंद वट्टन्न बै एक खलु यांत्रणे मा दन्ने नै जनाधिपतिमा मट मतकै महाबैंक निलधारिन केदवला සාමාන්‍ය රාජ්‍ය නිලධාරීන්ට කරන්න ඇති ප්‍රකාශ ආකාරයේ යම් චෝදනාත්මක ඉල්ලීම් ඉදිරිපත් කරා. එවැනි තැනකට පත් වෙන මහ බැංකුව මොකද්ද උන්ගේ ක්‍රියාකාරීත්වය පිළිබඳව හරි අදහසකට අවිල තිබුණද? මා දැක්ක පසුව මහ බැංකුවේ ඉන්න නියෝජ්‍ය අධිපති නන්දලාල් මහත්මයා කරපු සම්මුඛ සාකච්ඡාවකදී සමහර වුන් කියා සිටියා උන් ගන්නාලද ක්‍රියාමාර්ග ඒ ක්‍රියාමාර්ග විසින් අත්පත් වී තිබෙන යහපත් ප්‍රතිඵල ඒවා පාලනය කිරීම සඳහා උන්ගේ ක්‍රියාමාර්ග නිසා උන් අත්සන් කර තිබෙන මුදල් ප්‍රමාණය ඒ වෙනකොට බිලියන් 200ක් අත්සන් කළා තිබ්බා කිව්වා. තව බිලියන 210ක් අත්සන් කරන්න යනවා කිව්වා. තවත් බිලියන් 200ක් අච්චු ගසා තිබෙනවා කිව්වා. තව බිලියන් 210ක් අච්චු ගහන්න යනවා කිව්වා. තවත් විශාල බිලියන් ප්‍රමාණයක් අච්චු ගහන්න නියමිතව තිබෙනවා කිව්වා. ඒතර මහ බැංකුවේ මේ ක්‍රියාදාමයේ පිළිබඳව අපි දන්නවා අපේ රටේ මූල්‍ය වෙනදපල හැසිරීමේ ආර්ථික හැසිරීමේ ප්‍රධාන කාර්යයක් මේ මහ බැංකුවට පැවරී තිබෙනවා. හැබැයි මේ මහ බැංකුව පනතින්ම යම් අමාත්‍යංශයකට අත්පත් වී තිබුණාට යම් ස්වාධීනත්වයක් නිර්මාණය කරා. මේ මහ බැංකුව ගොඩනැගීමේදී දිනේෂ් ගුණවර්ධන කරු එමුතුමා දන්නවා ඇයි මේ මහ බැංකුව ගොඩනැගීමේදී හිට ස්වාධීනත්වයක් දුන්නේ? ස්වාධීනත්ව දුන්නේ එයා ආණ්ඩු කෝණේ, දේශපාලන කෝණේ, පක්ෂ කෝණේ බලන්නේ නැතුව රටේ ආර්ථික පිළිබඳවත්, රටේ මූල්‍ය පාලනය පිළිබඳවත් උඩ සිට ඇසන යොමු කරන උඩ සිට බලන්න ඕන ආයතනයකට තමයි මහ බැංකුව ස්ථාපිත කරේ. හැබැයි සිදු වී තිබෙන්නේ කුමක්ද? මේ මහ බැංකුව ස්ථාපිත කරනකොට අරමුණ තිබුණේ අපේ රටේ මූල්‍ය ශේත්‍රය ඇතිවන චලනයන්, අපේ රටේ ආර්ථික ශේත්‍රය ඇතිවන චලනයන් උඩ සිට බලන්න. එය පක්ෂපාතීත්වකින් තොරව බලන්න. ආණ්ඩුවද විපක්ෂද කියන කෝණකින් බලන්න තමන්ගේ තමන්ට හිතවාදී ආණ්ඩුවද තමන්ට විරුද්ධ ආණ්ඩුවද කියන කෝණකින් නොබලා මහ බැංකුව රටේ ආර්ථිකය පිළිබඳවත් රටේ මූල්‍ය ශේත්‍රය පිළිබඳවත් උඩ සිට ටෝච් එක ගසන්නෙක් බවට උඩ සිට බලන්නේ බවට තමයි මේ මහ බැංකුව පත් කරේ. හැබැයි සිදු වුණේ කුමක්ද? ගරු නියෝජක කතානායකගේ මහ බැංකුව අත්පත් කර ගැනීමෙති ඒ ස්වාධීනත්වයේ රටේ ආර්ථික සහය චලනයන් පිළිබඳ උඩ සිට බැලීමේ වුවමනාව තිබුණත් ඇත්තටම සිදු වුණේ කුමක්ද? එක් එක් ආණ්ඩු තම තමන්ගේ පාලනය බලයට එනකොට තම තමන්ගේ හිතවාදී කණ්ඩායම් මහ බැංකුව අධිපති ධුරයට පත් කරනවා. මට මතකයි අජිත් නිවාර කබ්‍රාල් ඔබට මතක ඇති. අපෝ ඔබ හමුුනේ මහ බැංකුව අධිපති ධුරයට පත් වුණාට පසු නෙවෙයි. 2005 ජනාධිපතිවරණයද ඔබ සහ මා හම්බ වෙනවා. මොකද්ද? මහින්ද චින්තනය ලියන්නේ. ඔබ සහ මම. ඔබට මතකද ඔබ හිටියා, මම හිටියා, ලලිත් ගුණවරන් හිටියා. හරිද? කවුද? දැන් ඉන්න රස්සන් සංසද බාපතුමා හිටියා. හරිද? එතකොට ඒක දේශපාලන ව්‍යුහයක්. එතන මහින්ද චින්තනයේ යෝජනාවල යම් දේශපාලන ව්‍යුහයක් තිබුණා. එතකොට ඒ දේශපාලන ක්‍රියාදාමය. මම දේශපාලකයකට 2005 ඒ ක්‍රියාදාමයේ හිටියා. ඒක හරිද වැරදිද වෙන විවාදයක්. හැබැයි ක්‍රියාදාමයේ හිටියා. ඒ ක්‍රියාදාමයේද මට හම්බ වෙන්නේ කබ්‍රාල් මහත්මයා, ලලිත් සිරි ගුණරුවන් මහත්මයා, ඒ වගේම දැන් රක්ෂණ සංස්ථාවේ සභාපති ජගත් වැල්ලවත් මහත්මයා, මා ඇතුළු කණ්ඩායම. එතකොට ඒක දේශපාලන කෝණේ. හැබැයි ඒ දේශපාලන ජයග්‍රහණයෙන් පසුව අර ස්වාධීනයයි කියන මහ බැංකුව අධිපතිවරයා බවට පත්වීම යෝග්‍යද? මගේ ප්‍රශ්නේ එතන තිබෙන්නේ. ඒ වගේම තමයි රනිල් වික්‍රමසිංහ. තමන්ගේ ආණ්ඩුවක් හදන හැම මොහොතකම ලෝකේ කොහේ හිටියත් කැඳවන කෙනෙක් තමයි අර්ජුන මහේන්ද්‍රන්. ලෝකේ කොහේ හිටියත් ආණ්ඩුවක් වැටුනහම හොයාගන්නනේ. ආණ්ඩුවක් ආපු හැටි ගෙනල්ලා එක්ක ආයෝජන මණ්ඩලය බාර දෙනවා, එක්ක විකිණීමේ ආයතන බාර දෙනවා, එක්ක මහ බැංකුව බාර දෙනවා. ඒ නිසා මහ බැංකුව ගොඩනැගීමේදී අර ස්වාධීන ලෙස බලන්න
උඩසිට ස්වාධීන ලෙස මෙහෙවීම සඳහා තිබුණු ආයතන වෙනුවට දේශපාලනීකරණයකට ලක් වී තිබෙනවා. ඒම මේ මහා බැංකු වාර්තාවේ ලියවෙන්නේ නැහැ. ඒ නිසා මේ මහා බැංකුව ඇති වී තිබෙන දේශපාලනකරණය මුදවා ගන්න නැතුව මට මතකයි නාලු ගොඩේව මහත්මයා ඔබතුමා මන්ත්‍රීතුමා රාජ්‍ය අමාත්‍යතුමා ඔබතුමාටත් මතක ඇති කොටස් වෙළඳපොලේ ඔබතුමා ඉන්න කාලේ ඒ පරීක්ෂණය දියත් වෙමින් තිබුණා. මගේ මේ පරීක්ෂණ අවසන් කරන්න කියලා. ඒ පරීක්ෂණ අවසන් කරන්න මේ වගේ සිද්ධ වූ ගණදුන පිළිබඳ. ඒ නිසා මම මේ අවසන් වශයෙන් කියන වෙන මුකුත් නෙවෙයි. මහා බැංකු වාර්තාවෙන් පිළිබිඹු නොවන ඛේද වාචක අපේ රටේ තිබෙනවා. මහා බැංකු වාර්තාවෙන් පිළිබිඹු නොවන ඛේද වාචකේ තමයි මහා බැංකුව දේශපාලන හස්තයකට යට කිරීම. ඒ නිසා මම හිතනවා මේ පාර්ලිමේන්තුව අපි කහටත් අරගලයක් තිබෙනවා. ආණ්ඩුවේ ආර්ථික ප්‍රතිපත්ති ක්‍රියාවත් නැගීම සඳහා වගකීමක් තියෙන එක ඇත්ත. ආණ්ඩුවේ ආර්ථික යෝජනාවන් පිළිබඳව බරත්තබමින් යෝජනා සකස් කිරීම පිළිබඳව මහා බැංකුවට වගකීමක් තියෙන එක ඇත්ත. හැබැයි ඒ වගේම මූල්‍ය චලන සහ ආර්ථික චලන පිළිබඳව උඩ සිට රට දෙස බැලීම සඳහා වූ ආයතන බවට මේ මහා බැංකුව පත් කළ යුතුයි. ඒ නිසා මහා බැංකුවේ ස්වාධිපත්‍යය මහා බැංකුවේ ස්වාධීනත්වය ස්ථාපිත කිරීම සඳහා කටයුතු කරමු කියලා යෝජනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි ගරු නියෝජක කතානායකතුනි මේ අවස්ථාව ලබා දුන්නාට.